අපේ සැම්පල්ස් රෙඩි වෙන ගමන් තියෙන්නේ. මේ බලන්න මේක වයිට් කුර්ති එක. ඔය අතේ හැඩය. ඒත් එක්කම බලන්න දිගටම ඔය තියෙන පහළ තියෙන ඩිසයින් එක. පහළ ඩිසයින් එක වගේම වාටියේ නිමාව. ඒත් එක්කම කර මේ විදියට එන්නේ. වාටිය බලන්න අග කොහොමද කියලා. ඔය දෙපැත්තේ එකේ නිමාව බලන්න. ඕපන් එකේ අපි එහෙම ඔයගලන්ට එළියට පේන කිසිම දෙයක් නැහැ. ඕපන් එකත් ලස්සනට ක්වොලිටියට නිමා කරලා ඇදුවහම එහෙම නූල් ඇදෙන්නේ නැති විදියට හදලා තියෙන්නේ. ඒත් එක්කම දෙපැත්තේ ඕපන් එකෙන් එහෙම පහළට ආවහම වාටිය බලන්න. වාටියෙත් කිසිම නූලක් එහෙම එළියට ඇවිල්ලා නැහැ. ඒ ඔක්කොම ෆිනිෂින් එක ක්වොලිටි එකටම හදලා තියෙනවා. මහලා තියෙනවා. ඒ ඔක්කොම ඔයගලන්ට බලා ගන්න පුළුවන්. අපේ ස්ටෝර් එකේ අවුට් වෙන හැම කුර්ති එකක්ම මේ නිමාවෙන්ම තමයි අපි එළියට දාන්නේ. මේ ඩිසයින්ස් වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මැටීරියල් එකේ ඩිසයින් වෙනස් වෙන්න පුළුවන්. හැබැයි එකම ක්වොලිටිය තමයි හැම ඇඳුමකටම අපි යොදා ගන්නේ. සේදුම් වාර කිහිපයකදීවත් මේ නූල් එහාට මෙහාට යන්නේ නැති විදියට, ගැලවෙන්නේ නැති විදියට තමයි අපේ නිමාව අපි කරලා තියෙන්නේ. ඔයගලන්ට බලන්න පුළුවන් එක පාරක් හරි අරගත්තට පස්සේ කොහොමද අපේ ඇඳුම් වල ක්වොලිටි එක. මේ වීඩියෝ එකෙන් වඩාත් පැහැදිලි වෙනවා ඒක කොහොමද තියෙන්නේ කියලා. කලර්සුත් අපි රෙඩි කරන ගමන් ඉන්නේ සාම්පල්ස් ටික. ඔයගොල්ලන්ට දැන් ඕඩර් කරන්න පුළුවන් අපේ WhatsApp එක හරහා. ඔයගොල්ලන්ට අවශ්‍ය සයිස් චාට් එකත් අපි දානවා. එතකොට ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ සයිස් එකට අනුව අපෙන් ඕඩර් කරගන්න පුළුවන්. කුර්ති එකක මිල වෙන්නේ 3XL වෙනකන් 1990යි. ගන්න පහසු මිලකට තමයි මේක අපි මේ මිල කරලා තියෙන්නේ. පෑන්ට් එකක් ඕනේ නම් අපෙන් ඕඩර් කරන්න පුළුවන් වෙනමම. බලන්න කොහොමද අපේ කුර්ති එක කියලා. මේ තියෙන නිමාව දෙපැත්තේ. මැස්මේ ක්වොලිටිය හොඳටම බලන්න. මේක නම් මීඩියම් සයිස් එකේ එකක්. ඔයගොල්ලන් දැන් සාම්පල් අවුට් කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට ඕඩර් කරන්න පුළුවන්. ස්ටෝර් එකට ඉන්බොක්ස් කරන්නත් පුළුවන්. නැත්නම් අපි WhatsApp number එක දානවා. WhatsApp කරන්නත් පුළුවන්. මගේ ඕඩර් එක ප්ලේස් කරන්න. මේ බලන්න මේක රේයොන් ගෝල්ඩ් මැටීරියල් එකක්. මේක කොටන් ෆීල් එකක් තියෙන්නේ. කිසිම ඇඟට අපහසුවක් නැහැ. ඇඳන් ඉන්න පහසුයි. මේ අපේ තියෙන්නේ අන්තිම නිමාව. ඉක්මන් කරන්න ළමයි. එන්න ඕඩර් කරන්න ගන්න පුළුවන්..